අපි සංවිධානයක් හැටියට අපි හැම වෙලේම ප්‍රකාශ කරනවා මෙරටේ ඉන්න මුස්ලිම් අය මෙරටේ ඉන්න දෙමළ අය මෙරටේ ඉන්න හින්දු අය මෙරටේ ඉන්න කතෝලික අය මෙරටේ ඉන්න බෞද්ධයෝ මේ සියලු දෙනා මිනිස්සු. ඒක කිසිම ගැටලුවක් නැහැ. මේක අපිට කාදිනල් කියලා දෙන්න ඕනේ නැහැ. කාදිනල්ලා මේවා කතා කරන්නේ ඉස්සෙල්ලා බුදුහාමුදුරුවෝ මේවා ගැන හොඳට උගන්වලා දෙනවා. ඒ නිසා අපි මේවා හොඳට දන්නවා. නමුත් කාදිනල් කියලා කියන්නේ අපි කියනවා මෙරටේ පුරවැසියෙකුට වඩා වතිකානයේ පුරවැසියෙක් හැටියට වතිකානයේ නියෝජිතයෙක් හැටියට කතා කරනවා. ඒ නිසා එතුමා පරිස්සමෙන් මේ ගැන කතා කළ යුතුයි කියලා අපි අවවාදාත්මකව කියනවා. ඒ වගේම අපි එතුමාගේ මහන්න කැමති එතුමාට හිමිලා තියෙන ඉඩ කොල්ලු පිටියේ ඒ වගේම බම්බල පිටියේ මේ ප්‍රදේශවල ඒ වගේ තරම් මේ නාරාතක දීප ඉඩම කොහෙන්ද කතෝලික පල්ලියට හම්බුනේ ඒක හොයලා බලුවොත් ඒගොල්ලන්ට පෙනේ සිංහල රටවල අසාධාරණ මෙරටේ පන්සල් පුච්චලා මෙරටේ හාමුදුරුවෝ මරලා දාලා මෙරටේ කතෝලික ආගම ප්‍රචාරය කරන්න ඒ පෘතුගීසි ලන්දේසි ඉංග්‍රීසි පාලකයන් කරපු වැරදි වෙනුවෙන් පෙනී සිටින කාදිනලවරයා කිසිම හැඟීමක් නැහැ කිසිම හැඟීමක් නැහැ මේ සිංහලම ගැන එයාට කිසිම අයිතියක් නැහැ කියලා කතා කරනවා ඒ නිසා අපි පැහැදිලිව කියනවා කරුණාකරලා සිංහලයට හෙරෙයිව මත ප්‍රකාශ කිරීමෙන් කරුණාකරලා වළකින්න මොකද අපිට සිංහල කතෝලිකයෝ අපිට වැදගත් මෙරටේ ඉන්න සිංහල මුස්ලිම්වරුත් අපිට වැදගත් මෙරටේ ඉන්න සිංහල දෙමළ මිනිස්සු අපිට වැදගත් කාදිනල් වරයාගේ තියෙන ඇජෙන්ඩා එක නෙවෙයි අපිට තියෙන්නේ එයාට තියෙන කතෝලික ආගම ප්‍රවර්ධනය කිරීම ඇජෙන්ඩායි එයාට තියෙන පාප වහන්සේගේ නියෝජිත හැට මෙරට කටයුතු කිරීම ඇජෙන්ඩායි නමුත් මෙරටේ ජීවත් වෙන පුරවැසියෝ හැටියට පක්ෂායකට අපිට තියෙන බඩ න්‍යාය පත්‍රය ඒ නිසා මේ න්‍යාය පත්‍රය විනාශ කරන්න කටයුතු කළා මේ රට තුන ජාතිය